මේ තියෙන්නේ අපේ question set 19 එකේ මට හම්බෙලා තියෙන task එක. ඔයාලා දන්නවා දැනටමත් අපි exam mark DB කියන database එක යටතේ අපි මේ වෙනකොට question set 16, 17, 18 එකම අපි complete කරගෙන තියෙනවා. අද අපි බලමු මට question set 19 එකේ මොන වගේ task එකක්ද හම්බෙලා තියෙන්නේ කියලා. අපේ first question එකේ තියෙනවා two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter that information in the student table. අපේ student table එකට මෙන්න මේ details ටික add කරන්න කියලා තමයි කියන්නේ. මේ අලුත් ළමයි දෙන්නෙක් ඇවිල්ලා ඉතින් අපි මේ details ටික SQL queries කරලා add කරගමු. මම මේකට head.sql කියන software එක තමයි use කරන්නේ. වෙනදා වගේම මේකට data එකක් insert කරගන්න ඕන. මේ නිසා insert query එකක් තමයි use කරන්න ඕන. insert into අපේ database එකේ නම mention කරගෙන අපිට data enter කරන්න ඕන table එක දෙන්න ඕන. අපිට data enter කරගන්න ඕනේ student කියන table එකට. අපි ඊට පස්සේ column ටික දෙනවා අපිට data add කරගන්න ඕන. දැන් මම data ටික insert කරගන්න ඕන column ටික add කරගත්තා. දැන් අපි values කියන keyword එක use කරලා ඊට පස්සේ අපේ data ටික add කරගමු. මම ඉන්සර්ට් කරගන්න ඕන date ටිකක් මේ විදිහට දුන්නා. අපි දැන් run කරලා බලමු. අපිට එකක් එනවා මෙතන class ID කියන එකත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් අපි ඉස්සෙල්ලත් කතා කළා මෙතන class ID කියලා ID එකක් ඉල්ලන්නේ. ඒ වුණාට අපි දීලා තියෙන්නේ වාචක කියන data type එකේ එකක්. එතකොට අපි class ID කියලා ඉල්ලන දේ තමයි දෙන්න ඕනේ. ඉතින් අපි දන්නේ නැහැ මේ 11A කියන class එකේ ID එක මොකක්ද කියලා. අපිට ඉස්සෙල්ලා data එකේ ඉඳන් තිබ්බා. ඒ වුණාට අද තියෙන question set එකේ අපිට ID එකක් දීලා නැහැ. මෙතනට class ID එක තෝරලා දෙන්න ඕන. අපි ID එක දන්නේ නැහැ. ඉතින් අද අපි අලුත් tier එකක් ඉගෙන ගන්නවා. අපිට මෙතන student කියන table එක තමයි update කරන්න ඕනේ. එතකොට මෙතනින් තියෙනවා class ID කියලා integer data type එකේ. අපි මෙතන class එකක් තමයි අලුතින් add කරන්න යන්නේ. එතකොට මෙතන class ID කියන primary key එක තමයි මෙතන student කියන table එකේ class ID කියලා foreign key එකක් කියලා දෙන්නේ. ඉතින් මෙතන class name කියලා තියෙනවා class කියන table එකේ. අපි class name එක දන්නවා 11A කියලා. එතකොට class ID එක දන්නේ නැහැ. ඉතින් අපිට මෙතනින් select කරලා දෙන්න ගන්න පුළුවන් class ID එක. අපිට class name එක දිනා. ඉතින් මේකෙන් අපි class ID එක select කරලා මෙන්න මේ student කියන table එකේ class ID කියන column එකට අපි දැන් දෙන්න යන්නේ. එතකොට අපිට මෙතන class ID එකයි මෙතන තියෙන class ID එකයි සමානයි. මොකද මෙතන තියෙන primary key එක තමයි මෙතන student කියන table එකේ foreign key එකක් වෙලා තියෙන්නේ. දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපෙන් ඉල්ලන්නේ class ID එක. ඉතින් මේ double quotation දෙක අයින් කරගෙන මම මෙතනින් bracket දෙකක් open කරගන්නවා. මම මෙතනින් select කරගන්න කියනවා. ඊට පස්සේ අපි select කරලා දෙන්න ඕනේ class ID එක. ඊට පස්සේ from කියන keyword එක දාලා මෙතන අපි database එකේ නම සහ table එක mention කරගන්නවා. exam mark DB කියන database එකේ class කියන table එකෙන් තමයි අපි මේ class ID එක select කරගන්න ඕනේ. ඉතින් මම ඒකත් මෙතන mention කරගන්නවා. ඊට පස්සේ අපි where කියලා condition එක දාගන්නවා. ඉතින් අපි where කියලා condition එක දාලා මෙතනින් අපි දෙන්න ඕන class name එක. ඊට පස්සේ මේ class name එක equal වෙන්න ඕන 11A වලට. ඉතින් මෙතනින් කරලා තියෙන්නේ class name එක 11A වෙන class එක exam mark DB කියන database එකේ class කියන table එකෙන් හොයලා ඒකේ class ID එක select කරගෙන තියෙන්නේ. ඉතින් මෙතන අපි අපෙන් අහන්නේ class ID කියලා ID එක. ඉතින් අපි මෙතනින් class ID එක select කරලා දීලා තියෙනවා මේ class කියන table එකේ. ඉතින් මේකට අපි කියනවා sub query එකක් කියලා. ඒ කියන්නේ query එකක් ඇතුලේ අපි තව query එකක් write කරගෙන තියෙනවා. දැන් මේක run කරලා බලමු. අපිට කිසි ප්‍රශ්නයක් නැතුව run වුණා. අපි දැන් data වලට ගිහලා බලමු. මම මේක refresh කරගන්නවා. ඉතින් අපි අලුතෙන් add කරපු data එක මේ විදිහට add වෙලා තියෙනවා. මම ඊළඟ data එකත් මේ විදිහටම add කරගන්නවා. ඉතින් මේ class name එක 11B වෙන්න ඕන. මම මේකත් run කරලා බලන්න. ඉතින් බලමු ඊළඟ question එක මොකක්ද කියලා. Index number STO_00 for students. Last name should be changed to Moses. Write the relevant SQL query. ඉතින් අපිට මෙතනින් update query එකක් තමයි write කරගන්න ඕනේ. ඉතින් අපි මේක දෙමු update. ඊට පස්සේ අපේ database එක සහ අපේ student කියන table එක තමයි update කරගන්න ඕනේ. ඊට පස්සේ set කියන keyword එක දාගෙන last name එක තමයි change කරගන්න ඕනේ. එතකොට Moses කියලා තමයි අපිට update කරගන්න තියෙන්නේ. මම මේකට change කරගන්න ඕන column එක දෙනවා. last name කියන column එකට Moses කියලා update කරගන්න තියෙන්නේ. අපි මේ query එක මෙතනින් ඉවර කරලා run කළොත්
අපිට ඒක අන්සේෆ් කර එකක් වෙනවා. මොකද හැමගේ නම last name එක මොසස් කියලා අප්ඩේට් වෙනවා. ඉතින් අපි මේකට කන්ඩිෂන් එකක් දෙන්න ඕන. මොන ළමයාගේද මේ last name එක මොසස් කියලා ඇඩ් වෙන්න ඕනේ කියලා. අපි මෙයා කියලා කන්ඩිෂන් කීවර්ඩ් එක දාලා ඊළඟට අපිට question එකෙම දීලා තියෙනවා index number එක stu_004 වෙන ස්ටුඩන්ට් කෙනා තමයි මේ විදිහට අප්ඩේට් වෙන්න ඕනේ කියලා. මම මේක අපේ index number එක තමයි අප්ඩේට් කරගන්න ඕනේ. අපේ index number කියන column එකේ stu_004 කියන ස්ටුඩන්ට් කෙනා මේව අප්ඩේට් වෙන්න ඕනේ. මම මේක right click කරලා run කරගන්නවා. ඉතින් අපි බලුවොත් මෙතන තියෙන්නේ stu_004 කියන ස්ටුඩන්ට් ගේ මෙන්න මෙතන last name එක අපි තාම අප්ඩේට් වෙලා නැහැ. මම මේක refresh කරලා බලන්න. Moses කියලා අප්ඩේට් වෙනවා. අපි දැන් ඊළඟ question එකක් බලමු. Natasha Vimlasena students contact number should be changed to අපිට contact number එකක් දීලා තියෙනවා. ඊට පස්සේ කියලා තියෙනවා write the relevant SQL query. ඉතින් අපිට මේ Natasha Vimlasena කියන ස්ටුඩන්ට් ගේ phone number එකක් තමයි අප්ඩේට් කරගන්න තියෙන්නේ. මේකටත් තියෙන ඉතින් අප්ඩේට් query එකක්ම තමයි. එතකොට අපිට exam mark db කියන database එකේ ස්ටුඩන්ට් කියන table එකම තමයි අප්ඩේට් කරගන්න ඕනේ. එතකොට අපිට mobile number එක තමයි අප්ඩේට් කරගන්න තියෙන්නේ. contact number එක වෙන්න ඕන මෙන්න මේ දීලා තියෙන එක. එතකොට අපිට condition එකක් දීලා තියෙනවා Natasha Vimlasena කියලා. ඒ කියන්නේ මෙන්න මේ student. එතකොට අපි මේ condition එකත් add කරගමු. first name එකයි last name එකයි තමයි අපිට ඒ දීලා තියෙන්නේ. ඊට පස්සේ and කියන keyword එක දාලා අපි last name එකත් add කරගන්න ඕන. මොකද Natasha කියලා first name එකෙන් තියෙන ළමයි දෙන්නේ තුන් දෙනෙක් හිටියොත් එයාගේ ඒගොල්ලොන්ගේ contact numbers ඔක්කොම මේ අපි update කරන contact number එක තමයි add වෙන්නේ. ඉතින් අපිට last name එකක් දීලා තියෙන හින්දා අපි last name එකක් දෙමු. ඉතින් මම මේක run කරලා බලනවා. ඉතින් මෙතන අපේ phone number එක මම refresh කරලා බලන්න. අපිට out phone number එක මෙතනින් add වුණා. මම දැන් බලන්න ඊළඟ question එක මොකක්ද කියලා. ඉතින් අපිට ඊළඟ question එක කියලා තියෙනවා Natasha Vimlasena transferred school before the first term examination. Therefore remove the information about this student from the student table. අපේ student table එකෙන් මේ Natasha Vimlasena කියන student එක අයින් කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි අයින් කරගන්න දාන්නේ. ඒ කියන්නේ remove කරගන්න ඕන නම් අපි delete query එකක් තමයි දෙන්න ඕනේ. මම ඒකට delete from කියන keyword use කරලා අපේ database එක දෙනවා. මොකෙන්ද අපි delete කරගන්න ඕනේ කියලා. සහ ඊළඟට මම database එක සහ අපේ table එක දෙනවා. මොන database එකේ කොයි table එකකින්ද මේ student එක අයින් කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි condition එකක් දෙනවා. මොන ශිෂ්‍යයාද මේකෙන් අයින් කරලා දාන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි first name එක Natasha වෙන සහ last name එක Vimlasena වෙන student තමයි අයින් කරලා දාන්න ඕනේ. මම මේක run කරලා බලන්නම්. ඉතින් මෙයා තාම අපේ database එකේ ඉන්නවා. මම මේක refresh කරලා බලන්න. එතකොට අපිට ඒ ශිෂ්‍යයා remove ලා බලා ගන්න පුළුවන්. මම බලන්න ඊළඟ question එක මොකක්ද කියලා. Find out the details of all the students in the school. Find කිව්වහම select කර එකක් තමයි දැන් use කරගන්න තියෙන්නේ. අපිට select කරන්න කියලා තියෙන්නේ all details. එතකොට from කියන keyword එක දාලා අපි මොන database එකේ මොන table එකද කියලා දෙනවා. exam mark db කියන database එකේ student කියන table එකෙන් තමයි අපිට මේ data ටික select කරලා ගන්න ඕනේ. මම මේක run කළාම මේ වගේ අපිට ස්ටුඩන්ට් ලගේ ඔක්කොම details ටික select වෙලා එනවා. අපි බලමු ඊළඟ question එක මොකක්ද කියලා. Find the marks of mathematics subject of all the students in the first term. අපිට ඉතින් find කරන්න කියලා තියෙනවා first term එකේ mathematics subject එකේ marks ටික. ඉතින් අපි මේකට select query එකක් තමයි type කරගන්න ඕනේ. select අපි mark එකක් තමයි select කරගන්න තියෙන්නේ. from දැන් අපිට mark එකක් select කරගන්න ඕනේ. ඒ වගේම අපිට ඒ mark එක first term එකේ mathematics කියන subject එකෙන් තමයි වෙන්න ඕනේ. ඒ කියන්නේ අපිට මේ exam term එක සහ student exam mark record කියන table එක සහ subject කියන table එක කියන තුනම අපිට join කරගන්න ඕන. අපි දැන්ටමත් දන්නවා මේ table join කරගන්නේ කොහොමද කියලා. ඒ join කරගන්න විදිහ දන්නේ නැත්නම් අපි කලින් කරලා තියෙන වීඩියෝ වල ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් අපි මේක මේ තුනම one by one join කරගමු. දැන් මේ විදිහට table තුනම එකිනෙකට join කරගන්න තියෙනවා. මෙතනින් කරලා තියෙන්නේ student exam mark record කියන table එකයි exam term කියන table එකයි සහ subject කියන table එක එකිනෙකට join කරගෙන තියෙනවා. ඉතින් අපි මෙතන student exam mark record කියන table එක සහ exam term කියන table දෙක ඉන join කරලා ඊට පස්සේ අපි on කියන keyword එක use කරලා student exam mark record කියන table එකේ exam term id එක සහ exam term කියන table එකේ term id එක equal කරන්න කියලා තියෙනවා. ඉතින් අපි මේ on කියන keyword එක use කරලා මේ විදිහට කරේ නැත්නම් අපිට Cartesian විදිහට තමයි අපේ result එක හම්බෙන්නේ. ඒ වගේම තමයි exam mark db කියන database එක subject කියන table එකේ මම ඒ විදිහටම on කියන keyword එක දාලා subject කියන table එකේ subject id එක student exam mark record කියන table එකේ subject id එකට equal කරන්න කියලා තියෙනවා. ඉතින් අපි දැන් මේකේ condition එක දෙමු එයා කියලා. අපිට select කරන්න කියලා තියෙන්නේ subject name එක
mathematics වන සහ term name එක equal වෙන්න ඕන first term එකට. එතකොට අපි මෙතන කියලා තියන්නේ first term එකේ subject එක mathematics වල subject එකේ marks ටික select කරලා දෙන්න කියලා. ඉතින් මම මේක run කරගෙන බලන්න. ඉතින් අපිට first term එකේ mathematics වල marks ටික මේ විදිහට result එක එනවා. අපි බලමු ඊළඟ question එක මොකක්ද කියලා. Find the all marks obtained by all the students in the first term in Sinhala language and literature subject. ඉතින් අපිට මේක තියෙන්නේ Sinhala language and literature කියන subject එකේ first term එකේ සියලුම marks ටික ගන්න. ඉතින් අපිට මම මේකම update කරනවා මෙතන mathematics කියන එක Sinhala language and literature කියලා. ඉතින් අපිට ඒකේ marks තමයි හොයන්න තියෙන්නේ. මම මේක run කරන්න. ඉතින් අපිට මෙතනින් කිසිම result එකක් එන්නේ නැත්තේ. මෙතනින් අපි space එකක් තියලා තියෙන හින්දා. දැන් අපි run කරලා බැලුවොත් අපිට Sinhala language and literature කියන subject එකේ first term එකේ සියලුම ලකුණු ටික මෙතනින් බලා ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ question එක මොකක්ද කියලා. අමන්දි විජේසිංහගේ entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student for the student table. අපිට මේ අමන්දි විජේසිංහ කියන ස්ටුඩන්ට් අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකේ remove කරලා දාන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි remove කරලා දාන්නේ delete from කියන keyword එක use කරලා අපි ඊළඟට database එක සහ අපේ table එක mention කරගන්නවා. exam mark db කියන database එකේ student කියන table එකෙන් තමයි අපිට data එකක් delete කරගන්න ඕනේ. ඊළඟට අපිට මේකේ condition එකක් දෙන්න ඕන. condition එක තමයි අපේ ශිෂ්‍යයාගේ first name එකයි last name එකයි අපිට දීලා තියෙනවා. ඉතින් මම මේක first name කියන column එක සහ last name කියන column එකට අපේ අදාළ ශිෂ්‍යයාගේ first name එක සහ last name එක add කරගන්න. යම් මෙතන කියලා තියෙන්නේ first name එක අමන්දි වෙන සහ last name එක විජේසිංහගේ කියන student ගේ සියලු විස්තර student කියන table එකේ delete කරලා දාන්න කියලා. ඉතින් මම මේක run කරලා බලන්න. අපි student කියන table එකට ගියාම අමන්දි විජේසිංහ කියන student අපිට delete වෙලා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි question set 19 එකේ task එක මේ විදිහට ඉවර කරගත්තා. අද අපි කතා කළා subquery use කරන්නේ කොහොමද? data එකක් insert, delete, update, search කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි question set 20 එකකින් හම්බෙමු තව අලුත් task එකක් එක්ක.